සියලුම දෙනාව සාදරයෙන් පිළිගන්නවා ටෙක්කෙස් ගීක් වෙතින් ගෙනෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්මම subscribe කරගන්න. පහළ description එකේ අපේ Telegram group එකේ link එක දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒකෙන් ගිහලා group එකට join වෙන්න. පහළ description එකේම දාලා තියෙනවා මගේ අනිත් channel එකේ link එකත්. ඔයාලට YouTube channel එකක් හරියටම හදාගන්නේ කොහොමද? ඒකක් verify කරන්නේ කොහොමද කියලාත් ඒකේ videos දාලා තියෙනවා. ඔයාලට ගිහිල්ලා බලා ගන්න පුළුවන්. අපි එහෙනම් ඉක්මනටම වීඩියෝ එකට ගිහිල්ලා බලමු ස්ලෝ මෝෂන් වීඩියෝ එකක් හරියටම එඩිට් කරගන්නේ කොහොමද කියලා. ඔයාලා ඉස්සෙල්ලාම කරන්න ඕනි ඔයාගේ ෆෝන් එකේ මෙන්න මේ විදිහට Play Store app එක open කරගන්න. ඒ විදිහට Play Store app එක open කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන උඩ තියෙනවා මෙන්න මේ වගේ search bar එකක්. මේ සර්ච් බාර් එකකටත් එකපාරක් මෙන්න මෙහෙම දෙන්න. එහෙම දීලා ඔයාලා මෙතන ටයිප් කරගන්න මෙන්න මේ විදිහට capcut කියලා ටයිප් කරගෙන ඔයාලා මේක සර්ච් කරගන්න. එහෙම සර්ච් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඇප් එකක් ඔයාගෙත් එයි. මේ ඇප් එක ඔයාගේ ෆෝන් එකට ඉස්සෙල්ලාම ඉන්ස්ටෝල් කරගන්න. එහෙම ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට මේ capcut කියන ඇප් එක ඕපන් කරගන්න. ඒ විදිහට ඕපන් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් එනවා මෙන්න මේ වගේ new project කියලා එකක්. ඔයා මෙතන තියෙන මෙන්න මේ plus mark එක උඩ එකපාරක් මෙහෙම දෙන්න. ඒ plus mark එක දුන්නට පස්සේ ඔයාලා කරන්න ඕනි මේ විදිහට slow motion වීඩියෝ එක හදා ගන්න ඕනි. ඔයාගේ වීඩියෝ එක මෙතනින් select කරගන්න. මම මෙන්න මේ විදිහට මේ පළවෙනි වීඩියෝ එකට මෙන්න මෙහෙම ටික් එකක් දාගන්නවා. එහෙම ටික් එකක් දාගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් යටින් එනවා මෙන්න මේ වගේ add කියලා එකක්. ඔයා මෙතන තියෙන මෙන්න මේ ඇඩ් කියන කොටත් එකපාරක් මෙහෙම ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඒ වීඩියෝ එක මෙතනට ඇඩ් වෙනවා. මෙහෙම ඇඩ් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ පැත්තට යද්දි මෙතන තියෙනවා මෙන්න මේ වගේ ෆෝමැට් කියලා එකක්. අන්නේ ෆෝමැට් කියන කොට එකපාරක් දෙන්න. එතන තිබ්බේ ෆෝමැට් කියන එක දුන්නට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. ඔයාට පුළුවන් මෙතනින් කැමති ෆෝමැට් එකක් දෙන්න. මෙන්න මේක දෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් මේ 16:9 කියන එක දෙන්න පුළුවන්. කැමති එකක් මේකට දෙන්න පුළුවන් මෙන්න මේ විදිහට. එහෙම දීලා මම මෙන්න මෙතන මේ තියෙන fit කියන එකම දෙනවා මෙන්න මේක. ඒක දීලා මම මෙතනින් මෙන්න මෙහෙම බැක් වෙනවා. දැන් ඔයාලා කරන්න ඕනි ඔයාට මේ විදිහට slow motion වෙන්න කොයි තැනද හදා ගන්න ඕනි කියලා මෙන්න මේ විදිහට මේ සුදු පාට ඉර ගෙනihin select කරගන්න ඕනි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මම මෙන්න මේ විදිහට මෙන්න මෙතනට ගේනවා. එතනට අරගෙන මේ වීඩියෝ එක උඩ එකපාරක් මෙහෙම ටච් කරලා මේ ස්ප්ලිට් කියන එක දෙනවා. ඔයත් මෙන්න මේක දෙන්න. ඒ විදිහට දීලා ඔයා කරන්න ඕනි ඊට පස්සේ කොතන ඉඳලා කොතනට යනකම් මේක ස්ලෝ මෝෂන් හදන්න ඕනිද කියලා මෙන්න මෙහෙම මේ සුදු පාට ඉර ගෙනihin මෙන්න මේ විදිහට මේ ස්ප්ලිට් කියන එක ආයෙමත් පාරක් මෙන්න මෙහෙම ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන මේ වගේ එකක් තියෙනවා. ඊට පස්සේ මෙතන තව කෑල්ලක් තියෙනවා. ඊට පස්සේ මෙතන තව එකක් තියෙනවා. ඔයා කරන්න ඕනි දැන් ඔයාලට මේ විදිහට ස්ලෝ මෝෂන් ඕනිම කොටසක් හදාගන්න පුළුවන්. ඒ කියන්නේ මෙන්න මේකුණත් හදාගන්න පුළුවන්. මම මෙන්න මේ දෙවෙනි කොටස දෙනවා. මෙන්න මේක. ඒක දුන්නට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් යටින් එයි මෙන්න මේ වගේ ස්පීඩ් කියලා එකක්. අන්න ඒක උඩ එකපාරක් මෙහෙම ටච් කරගන්න. මෙන්න මේක. ඒක ටච් කරගත්තට පස්සේ normal curve කියලා දෙකක් එනවා. ඔයා මෙතන මෙන්න මේ දෙවෙනි icon එක ටච් කරගන්න. මෙන්න මේක. ඒක ටච් කරගත්තට පස්සේ මෙතනින් එනවා මෙන්න මේ විදිහට custom කියලා එකක්. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන. අන්න ඒකුඩත් එකපාරක් ටච් කරගන්න. ඒ විතරක් නෙමෙයි ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට කස්ටම් කරපුවත් මෙතන තියෙනවා. ඒ කියන්නේ ඔයාලට හදලා දීපුවත් මෙතන තියෙනවා. මම මෙන්න මේ කස්ටම් කියන එකට එකපාරක් ටච් කරගන්නවා. මෙන්න මේක. ඒක ටච් කරගත්තට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි මේක ප්ලේ වෙන්නේ. ආයෙමත් ඔයාලා මෙන්න මේ කස්ටම් කියන එකට එකපාරක් මෙහෙම දෙන්න. එහෙම දුන්නට පස්සේ ඔයාව මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. මෙතනට ආවට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේ පිළිවෙලට ඩොට් ඒවා ටිකක් තියෙනවා. ඒ වගේම තමයි ඔයාලා මතක තියාගන්න ඕනේ මේ ඩොට් ඒවා උඩට ඇද්දම මේ වීඩියෝ එක ස්ලෝ මෝෂන් නෙවෙයි පොඩ්ඩක් ස්පීඩ් වෙනවා. ඒ වගේම තමයි මේ ඩොට් එකක් පහළට ඇද්දොත් මේ වීඩියෝ එක ස්ලෝ වෙනවා. මම දැන් ඔයාලට කියලා දෙන්නම් කොහොමද හරියටම ස්ලෝ මෝෂන් විදිහට හදාගන්නේ කියලා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මෙයාගේ සුදු පාට ඉරක් තියෙනවා. අන්නේ සුදු පාට ඉර මෙන්න මේ හරියට ගන්න. ඔයාලට පුළුවන් මෙන්න මෙතනට තව ඩොට් එකක් ඇඩ් කරගන්නවා නම් මෙතනට ඇඩ් කරගන්න. දැන් මෙන්න මේ විදිහට මේ සුදු පාට ඉර මෙතනට අරගෙන මෙතන තියෙනවා මෙන්න මේ වගේ add beat කියලා එකක්. අන්න ඒක උඩ එකපාරක් ටච් කරගන්න. එතකොට තවත් සුදු පාට ඉරක් මෙතනින් එනවා. ඔයා කරන්න ඕනි මෙන්න මේ විදිහට මේවා පහළට ඇදලා මේ විදිහට ඔයාලට කැමති තැනකට මෙන්න මෙම උඩට අරන් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන්
කැමති විදිහකට මෙහෙම ස්ලෝ මෝෂන් විදිහට හදාගෙන එහෙම නැත්නම් ස්පීඩ් වෙන්න හදාගෙන මෙන්න මෙහෙම ඔයාලට පුළුවන් කැමති විදිහකට මේක මෙන්න මෙහෙම දෙන්න. ඉතින් ඔයාලට පුළුවන් මේකේ කොහේ හරි තනක් වැඩියෙන් ස්පීඩ් වෙලා ප්ලේ වෙනවා නම් එහෙමත් නැත්නම් අඩුවෙන් ස්පීඩ් වෙලා ප්ලේ වෙනවා නම් එහෙමත් නැත්නම් ඔයාලට මේක ගොඩක් ස්ලෝ මෝෂන් වෙලා තියෙනවා නම් මෙන්න මේ ඩොට් ඒවා එහාට මෙහාට කරලා මෙන්න මේ විදිහට මේක හරියටම හදා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් මේ විදිහට හදාගෙන ඔයාලා කරන්න ඕනේ මෙතන තියෙන මෙන්න මේ හරි ලකුණ ටච් කරගන්න. මෙන්න මේක. ඒක ටච් කරගත්තට පස්සේ ආයෙමත් මෙතනින් මෙන්න මේ වගේ හරි ලකුණක් තියෙනවා අන්න ඒක දෙන්න. ඒක දීලා මෙතන ඔයාලට ස්ලෝ මෝෂන් වෙන්න ඕනි කොටස් ටික හරියටම මම මෙන්න මේ කියලා දීපු විදිහට හදාගෙන වීඩියෝ එක සම්පූර්ණයෙන්ම එක්ස්පෝර්ට් කරගන්න පුළුවන්. මම මෙන්න මේ දෙවෙනි කොටස ඒ කියන්නේ මෙන්න මෙතන මේ තියෙන මේකට පස්සේ තියෙන දෙවෙනි කොටස දෙන්න. මෙන්න මේක. ඒක දීලා මම මෙන්න මේ ස්පීඩ් කියන එක දෙනවා. ඒ ස්පීඩ් කියන එක දුන්නට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මෙන්න මේ වගේ කර්ව් කියලා එකක්. අන්න ඒ කොඩ එකපාරක් දෙන්න. ඒක දීලා ආයෙමත් මම මෙන්න මේ කස්ටම් කියන එක දෙනවා. එහෙමත් නැත්නම් ඔයාලට මම මේ දෙවෙනියට තියෙන එක එකපාරක් දීලා පෙන්නන්න. මම මෙන්න මේක දෙනවා. ඒක දීලා මේ වීඩියෝ එක ඔයාලට ප්ලේ කරලා පෙන්නුවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි මේක ප්ලේ වෙන්නේ. මෙන්න මේ වගේ. ඔයාට පුළුවන් මේකත් එඩිට් කරලා හරියට හදාගන්න. මම මෙන්න මේ කස්ටම් කියන එකට එකපාරක් ටච් කරගන්නවා. ඒක ටච් කරගත්තට පස්සේ ආයෙමත් මෙතන මෙන්න මේ තියෙන එඩිට් කියන එකට එකපාරක් දෙනවා. එහෙම දීලා මෙන්න මේ විදිහට මට කැමති තරම් මේක ස්ලෝ කරගෙන මෙන්න මේ විදිහට ස්පීඩ් කරගෙන මේක හදා ගන්නවා. ඊට පස්සේ මම ඔයාලට එකපාරක් ප්ලේ කරලා පෙන්නන්නම් මෙන්න මේ විදිහට. මෙන්න මේ වගේ තමයි මේක ප්ලේ වෙන්නේ. ඔයාට පුළුවන් ඔයාට හරියන ගානට මේක හදාගන්න. ඉතින් ඒ විදිහට හදාගෙන ඔයා කරන්න ඕනේ මෙතන තියෙන මෙන්න මේ හරි ලකුණ දෙන්න. ඒ හරි ලකුණ දීලා ආයෙමත් මෙන්න මේ හරි ලකුණ දෙන්න. ඒ විදිහට හරි ලකුණ දුන්නාට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි ස්ලෝ මෝෂන් වීඩියෝ එකක් හරියටම හදාගන්නේ. මෙතනදී මම අර මුලින් පෙන්නපු මෙන්න මේ විදිහට ස්ප්ලිට් කරගත්ත නේද මෙන්න මේ වගේ කොටස් වලට. ඔයාට පුළුවන් එහෙම කොටස් වලට කඩාගන්නේ නැතුවත් සම්පූර්ණ වීඩියෝ එකම ස්ලෝ මෝෂන් කරලා එහෙමත් නැත්නම් ඔයාලට කැමති ස්පීඩ් එකකින් මේ වගේ හදාගන්න. එහෙම හදාගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එක අගට ගියාට පස්සේ මෙතන තියෙනවා එන්ඩින් කියලා එකක්. අන්න ඒ කොඩ එකපාරක් මෙන්න මෙහෙම දෙන්න. එහෙම දීලා මෙතන යට තියෙනවා මෙන්න මේ වගේ ඩිලීට් කියලා ඔප්ෂන් එකක්. ඔයාලා මෙන්න මේ ඩිලීට් කියන එකක් දෙන්න. එහෙම දුන්නාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන උඩින් තියෙනවා මෙන්න මේ වගේ අයිකන් එකක්. අන්නේ අයිකන් එක උඩ එකපාරක් ටච් කරගන්න. ඒ අයිකන් එක ටච් කරගත්තට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයා අර හදාගත්ත වීඩියෝ එක මෙන්න මේ විදිහට ඔයාගේ ෆෝන් එකට එක්ස්පෝර්ට් වෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් වෙලාව අරගෙන ලස්සන ස්ලෝ මෝෂන් වීඩියෝ එකක් හදලා ඕනිම ප්ලැට්ෆෝම් එකක ෂෙයා කරන්න. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, යාළුවන්ටත් දැනගන්න. මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. එහෙනම් සියලුම දෙනාට සුබ දවසක්. මේ වගේ අලුත් මලුත් වීඩියෝ එකකින් ආයෙත් හමුවෙමු.